බෝතලේ එතන නේ තියෙන්නේ. මේක ඇතුලේ තියෙනවා කියන්නේ. ඔව්. එළියෙන් යන්න තැනක් නැද්ද? ඒ කියන්නේ ඒ යටින් තමයි හිල් තියෙන්නේ. මේ යටින් සිදුරක් තියෙනවා, සතා ඉන්නවා. හ්ම්. උඩ ටික අස් කරන්න වෙනවා නේ. මේ ටික අයින් කරගන්න. මේ ටෝච් එක ගන්න චාර්ජර් එක බැටරි දාලා. නෑ තාත්තා මේක නෙමෙයි ඉස්සරහට. මේ බලලා එනවනේ. ඌ ඌ එනවා. මෙච්චර අතේ තියන් හිටියා. බල බල ඉන්නේ. ඉන්නව නේද? ඉන්න ඇතුලේ. ඔව් කමක් නෑ ළඟින් තියාගන්න දොර. බහින්න හදනවා. මේ කැරකුණා. ඒක අයින් කරන්න නැතිනේ නේ. ඔව්. මේක චූට්ටක් අල්ලන් ඉන්න පුළුවන් එහා පැත්තේ. ලී තියෙන්නේ. හා. ඒක ගන්න බැරිද? ගන්න බැරිද පියන? බෑ. ගන්න පුළුවන්. ගන්න පුළුවන්. මේ කොලේ වැටෙන ඇතුළට මට පේන්නේ නෑ. හ්ම්. වැටෙනවා වැටෙනවා වැටෙනවා. යටින් රින් කරලා තියෙන දෙපැත්තේ හිල් දෙකක් තියෙනවා, ඒ ගල් දෙකක් තිබිලා තියෙන්නේ. මැදින් තමයි රින් කරලා තියෙන්නේ. රිංගුවද කොහෙන් හරි? නෑ ඉන්නේ මෙතන. කොතනද ඉන්නේ? නෑ ඉන්නේ. හ්ම්. ඊයේ නැතිනම් තියෙනවා. නෑ ඊයේ තමයි. ඊයේ නම් පින් ගහන්නේ. ඔව්. හ්ම්. දැන් ඔහොම අල්ලන් ගියාම වෙන එක්කෙනෙක් ආයි එනවද? අර මීයෝ රැඳෙන තැන් ටික අයින් කරගන්න. අර එන්න ඇතුළට රින්ගන්න තියෙන ගුල් ටික වහගත්තා නම් හරි. ඒ කියන්නේ දැන් මෙයා ගෙනිච්චාම එයාගේ කවුරු හරි ආයි එයි. එහෙම එකක් නෑ මේගොල්ලන්ට එහෙම හැමතිස්සෙම ඒගොල්ලන්ගේ අය එනවා කියලා සම්බන්ධයක් නැහැ. මෙයාලා එන්නේ ගොදුරු පස්සේනේ. ඔයාලා දැක්කේ නැතුවට ගෙම්බෙක් හරි මීයෙක් හරි මැරිලා ඉන්න ඇති. එතකොට ඒ ගොදුරු හම්බ වෙනකල් දවස් ගාණක් වුණත් එයා එතෙන්ට එනවා. නැතුව මේ ගෙයක් ඇතුළට එන්න හේතුවක් නෑ එයාලට. මේවා ටික.